හොඳයි. පහත සඳහන් වාක්‍ය දෙකින් නිවැරදි වාක්‍ය වන්නේ කුමක්ද? අංක 1 some very nice furniture. අංක 2 some very nice furnitures. එතකොට මේ දෙකෙන් නිවැරදි වාක්‍ය වන්නේ කුමක්ද? අංක 1 වාක්‍යද? එහෙම නැත්නම් අංක 2 වාක්‍යද? බලන්න. Furniture, furnitures. මෙතන ෆර්නිචර් කියන්නේ නවුන් එකක්. මේක uncountable noun එකක්. ඒ නිසා මෙතන නිවැරදි වාක්‍ය වන්නේ අංක 1 some very nice furniture. Uncountable noun එකක් furniture කියන්නේ. ඒ නිසා අංක 1 වාක්‍ය තමයි නිවැරදි වාක්‍ය වන්නේ. Furnitures කියන්න බෑ.